ආයුබෝවන් කිචන් පේජ් YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද අල පරාට හදන විදිහ තමයි ඔයගලන්ට කියලා දෙන්න හිතුවේ. අපිට උදේ කෑමට එහෙම නැත්නම් රෑ කෑමට ඒ වගේම හවස තේ බොන වෙලාවකට උනත් හරි ඉක්මනට මේ අල පරාට හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකට අපිට මොනවද ඕන වෙන දේවල් කියලා. මෙතන පාන් පිටි ග්‍රෑම් 300ක් අරන් තියෙනවා. ඒ වගේම මද උණුසුම් වතුර මිලිලීටර 130ක් වගේ ඕන වෙනවා. මේ වතුර ප්‍රමාණය අපි ගන්න පාන් පිටි වර්ගය අනුව අඩු වැඩි වෙන්න පුළුවන්. මෙතන ලුණු තේ හැඳි එකක් අරන් තියෙනවා. මෙතන බිත්තරයක් කඩලා අරගෙන තියෙනවා. පොල් තෙල් තේ හැන්දක් වගේ ඕන වෙනවා. මුලින්ම මම මේ පාන් පිටි වලට ලුණු ටික පොල් තෙල් තේ හැන්දක් බිත්තරය එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගන්නවා. මේ විදිහට හොඳට කලවම් කරගමු. මේකට මම මද උණුසුම් වතුර ටික ටික දාලා හොඳට අනා ගන්නවා. මේ විදිහට හොඳ සොෆ්ට් ඩෝ එකක් එනකන් විනාඩි 4-5ක් වගේ අපි හොඳට මේ විදිහට අනා ගන්න ඕනි. දැන් මේ වගේ බෝලයක් වගේ හදාගෙන මම මේක සමාන පොඩි බෝල වලට කඩා ගන්නවා. මේ විදිහට හොඳට රවුමට හදා ගන්න ඕනි. දැන් මම මේක ට්‍රේ එකක් උඩින් තියාගෙන මේ බෝලවල උඩට මම තෙල් ටික ටික තවරනවා. ඊට පස්සේ මේ වගේ පොලිතින් එකකින් වහලා පැය භාගයක් විතර පැත්තකින් අරන් තිනවා. දැන් ඊළඟට බලමු අපිට අල පිරවුම හදාගන්න මොනවද ඕන වෙන්නේ කියලා. මෙතන හොඳට තම්බල පොඩි කරගත්ත අල ග්‍රෑම් 250ක් තියෙනවා. ලොකු ලුණු ගෙඩියක් හීනියට කපලා අරන් තිනවා. අමු මිරිස් කරල් දෙකක් පොඩියට කපාගෙන අරන් තිනවා. සුදු ලුණු පොඩි බිග් දෙකක් මේ වගේ පොඩියට කපලා අරගත්තා. මෙතන කරපිංච ටිකක් හීනියට කපලා අරගෙන තියෙනවා. තක්කලි ගෙඩි භාගයක් මේ වගේ කපලා අරන් තියෙනවා. මෙතන මිරිස් කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි කාලක්, ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, මෙතන සූදුරු කුඩු තේ හැඳි භාගයක් අරන් තියෙනවා. මෙතන ලුණු කුඩු අරන් තියෙනවා. අපිට රස අනුව මේක දාගන්න පුළුවන්. පොල් තෙල් තේ හැඳි දෙකක් විතර ඕන වෙනවා. තව මෙතන බටර් ටිකක් මම අරන් තියෙනවා. මම දැන් භාජනයක් ලිපේ තියලා තෙල් ටික දාගෙන ඒක රත් වුණාම අපි සුදු ලුණු ටික එකතු කරගමු. ඒක යන්තම් බැදීගෙන එනකොට මම දැන් බීලුණු ටික දාලා තව ටිකක් වෙලා බෙද ගන්නවා. දැන් කරපිංචා, අමු මිරිස්, ඒ වගේම තක්කාලි ටිකක් දාගෙන ඊට පස්සේ අපි මිරිස් කුඩු, කහ කුඩු, ගම්මිරිස් කුඩු, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ඒ වගේම සූදුරු කුඩු ටික දාගෙන හොඳට කලවම් කරගන්න ඕනි. මේ විදිහට හොඳට කලවම් කරගෙන අපි දැන් පොඩි කරගත්ත අල ටික මේකට එකතු කරගන්නවා. දැන් මේ විදිහට හොඳට මිශ්‍ර කරගෙන මම මේ අල මිශ්‍රණය ලිපෙන් අයින් කරගෙන ටිකක් වෙලා නිවෙන්න අරන් තියනවා. දැන් අල මිශ්‍රණය නිවුනට පස්සේ මේ විදිහට බෝල හදාගෙන මේ වගේ ට්‍රේ එකකින් තියාගමු. දැන් මේ පිටි බෝල ටික පැය භාගයකට පස්සේ හොඳට සොෆ්ට් ගතියට තියෙනවා. මම දැන් මේ පිටි බෝල ටික එකින් එක අරගෙන මේ වගේ පිටිහගත ලෑල්ලක් උඩ තියලා තුනී කරගන්නයි හදන්නේ. මේ වගේ රවුමට හිටින විදිහට සාමාන්‍ය ගානකට අපි තුනී කරගමු. දැන් හොඳට රෝලින් පින් එකෙන් අපි රවුමට තුනී කරගමු. ඊට පස්සේ අපි හදාගත්ත අල ෆිලින් එකෙන් කොටසක් අරගෙන මේ විදිහට මැද්දෙන් තියලා අපි මේක හොඳට කවර් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කවර් කරගෙන
මේ වගේ ටිකක් අතින් තුනී කරලා දැන් හොඳට රෝලින් පින් එකෙන් අපි රවුමට තුනී කරගමු. මේ විදිහට දෙපැත්තම අපි පරිස්සමෙන් ලස්සනට රවුමට හිටින විදිහට හොඳට තුනී කරගන්නවා. අපි දැන් තව එකක් හදන විදිහ බලමු. ඊළඟට පෑන් එකක් ලිපේ තියලා බටර් ටිකක් දාගන්නවා. බටර් නැත්තම් තෙල් ටිකක් උනත් මේ විදිහට ගා ගන්න පුළුවන්. දැන් පරාට එක මේ විදිහට පෑන් එකට දාගෙන අපි උඩ පැත්තේ බටර් එහෙම නැත්තම් තෙල් ටිකක් ගා ගන්න ඕනේ. දැන් මේ විදිහට දෙපැත්ත මාරු කර කර අඩු ගින්දරේ අපි මේක හදා ගන්න ඕනේ. පරාට එක හදනකොට මේ විදිහට උඩට පිම්බිලා આવොත් අපි ඒක මේ වගේ හිමින්සරේ අටට තද කරලා අපි මේක අනිත් පැත්ත හරවගමු. දැන් මේ විදිහට දෙපැත්ත මාරු කර කර අපි මේක අඩු ගින්දරේ හදාගමු. දැන් මේ විදිහට හදාගත්ත අපේ රසම රස අල පරාට ටික තමයි මේ තියෙන්නේ. අපි දැන් එකක් කඩලා බලමු. මේ විදිහට ඇතුළත් හොඳ සොෆ්ට් එකට හොඳට තැම්බිලා තියෙනවා. ඉතින් හරිම ලේසියෙන් ඒ වගේම ඉක්මනට අපිට මේ රසවත් අල පරාට එක හදා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් මේ රසවත් අල පරාට එක හදලා රස බලන්න. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.